සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එකට. මුලින්ම සමාව ඉල්ලන්න ඕන හොඟ දවසකින් වීඩියෝ එකක් අරගෙන එන්න බැරි වුණාට. ඉතින් අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ ගොඩක් දෙනා මගෙන් අහපු ප්‍රශ්නයක් මැසේජ් දාලා. ඒ කියන්නේ ගොඩක් දෙනා කියන්නේ channel එකේ ඉන්න දෙනාගේ හැටියට අහපු ප්‍රශ්නයක්. ඉන්න කීප දෙනාගේ හැටියට මගේ වීඩියෝස් බලන කට්ටිය අහපු ප්‍රශ්නයක්. ඉතින් මම FB page එකේ post දෙක තුනක් බූස්ට් කරලා තිබ්බ ඉස්සෙල්ලා. ඒතකොට ඒගොල්ලෝ මගෙන් අහුව කොහොමද බූස්ට් එකක් දාන්නේ කියලා. ඉතින් අද කතා කරන්නේ ඒ දේ ගැන. ඉතින් අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට පේනවා ඇති මම ඉන්නේ මගේ page එකේ Ravi vlogs. ඉතින් ඒ page එකේ මම post එකක් තෝරගන්නම්. හරි. දැන් අපි හිතමුකෝ දැන් මේක මම දාලා තියෙනවා මේ post එක දාලා තියෙන්නේ අද අපස් සමග. ඒ කියන්නේ මේ FB page එකේ මම දාලා තියෙන්නේ YouTube එකේ තියෙන link එක. මේ තියෙන link එක. ඒ කියන්නේ YouTube link එක දාලා තියෙනවා. මේක click කරාට පස්සේ යන විදියට YouTube එකට. හරිද? එතකොට මේ වීඩියෝ එක YouTube එකෙන් බලන්න කියලා තමයි මම මෙතනින් කියන්නේ. එතකොට boost කරන්න. මෙන්න boost කරන්න නම් ඊට ඉස්සෙල්ලා කියනවනේ boost කරාම මොකක්ද ඔයාලට ලැබෙන වාසිය? boost කරාම ලැබෙන වාසිය තමයි ඔයා aim කරන සිංහලෙන්කෝ කණ්ඩායමට. ඔයා aim කරනවා නම් යම්කිසි කණ්ඩායමක්. ඒ කණ්ඩායමට ඔයාගේ මෙන්න මේ පෝස්ට් එක දැක ගැනීම හැකියාව ලැබෙනවා. ඔයා හිතනවා නම් මේක මේගොල්ලෝ බැලුවොත් හොඳයි කියලා. ඒ කියන්නේ අපි හිතමු වයස අවුරුදු ඔයා කෙලින්ම මේක මේ දැන් මෙතන තියෙන්නේ online money. ඒ කියන්නේ e-money මේකක්. ඒ කියන්නේ අන්තර්ජාලය හරහා මුදල් උපයන දේවල් ගැන හොයන්නේ අපි හිතමු අවුරුදු 18 අවුරුදු 26 ඒ වගේ තරුණ පිරිසක්නේ. දැන් ඒ වගේ පිරිසකට මේක ළඟා කර යවන්නේ කොහොමද? ඒ වගේ පිරිසක් කරා මේක යවන්නේ කොහොමද? ඒ දේ කරගන්නේ කොහොමද කියන එක මෙන්න මේ බූස්ට් පෝස්ට් එකෙන් අපිට කියන්නේ බූස්ට් කරාට පස්සේ ඒ දේ කරගන්න පුළුවන්. ඒ ඔයා හිතන ඔඩියන්ස් එකටම මේකෙන් ඔයාගේ පෝස්ට් එක යවා ගැනීම හැකියාව ලැබෙනවා. හරිද? ඒකට කරන්න ඕන ඔයා මෙන්න මෙතන බූස්ට් පෝස්ට් කියලා යන්න. ඊට පස්සේ ගියාට පස්සේ ඔයාට මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතනින් ගියාට පස්සේ ඔයාට මෙතන අහලම goal එක. මෙතනින් ආද ඕන get more message ද. ඒ කියන්නේ ඔයාට message ඕන. message ඕන කියන්නේ දැන් අපි හිතමු මොකක් හරි භාණ්ඩයක් ඔයා විකුණන්න දානවා. ඒ විකුණනකොට ඒකේ මිල කීයද? ඒ වගේ ඔයාගේ message එන්න එහෙමද ඕන. එහෙම නැත්නම් මෙතනින් මම ඕන ටික විතරක් වීඩියෝ එක දික් වෙන නිසා සරලව කතා කරන්නම්. calls ඒ වගේ ඒවා තියෙනවා. දැන් මට ඕන මේ අපිට ඕන මොකද්ද? අපිට ඕන get more website visitors. ඒ කියන්නේ may show your ad to people who are like to click on URL. ඒ කියන්නේ මේ URL මේ link එක click කරලා අපේ YouTube channel එකට අපිට ඕන ගොඩක් visitorsලා. එතකොට අපිට message ඇවිල්ලා වැඩකුත් නැහැ, call ඇවිල්ලා වැඩකුත් නැහැ, වෙන මොකක් හරි වෙලා වැඩකුත් නැහැ. ඒ කියන්නේ නිකන් දැකලා වැඩකුත් නැහැ, මේක නිකන් මේව කරලා වැඩකුත් නැහැ. අපිට අනිවාර්යෙන්ම ඕන අපේ YouTube channel එකට visitorsලා. අපේ YouTube channel එකට visitorsලා ඕන නම් අපි තෝරන්න ඕන මෙන්න මේක. Get more website visitors. එතකොට මේක දීලා save එකක් දෙනවා. හරිද? එතකොට ඔයාලට පේනවා මෙතන get more website visitors කියලා වැටුණා. හරි. ඊට පස්සේ button. මොකද්ද මෙතන button එක? ඔයාලා දැකලා ඇති boost කරපු post වල. මෙන්න මෙහෙම උඩින් වැටෙනවා. boost කියන එක තේරෙන්නේ නැත්නම් ඔයාලා මෙන්න මෙහෙම උඩින් වැටෙනවා. sponsored කියලා සමහර post වල ඔයාලා දැකලා තිනවා. ඒ වගේම ගිය ඡන්දේ කාලේ ඒ කියන්නේ මැතිවරණයේ වෙලාවේ ගොඩක් මේ වගේ ඒවා ඇමතිවරුන්ගේ එහෙම ඔය කියන්නේ ඡන්ද ඉල්ලන පුද්ගලයන්ගේ ගොඩක් post මෙහෙම වැටුණා. මෙතන මෙහෙම ස්පොන්සර් කරලා. හරිද? ඒ කියන්නේ බූස්ට් කරලා. ඉතින් දැන් මෙතනින් ඔයාලගෙන් අහනවා මොකක්ද ඕන බටන් එක. බටන් එක කියන්නේ ඕනනම් ඔයාලට බටන් එකක් නැතුව තියන්නේ නැහැ. හරිද? නැත්තම් book now නම් අපි කියන්නේ දැන් මොකක් හරි ඔයා අපි හිතමු ඔයා මොකක් හරි විකුණනවා. ඔයා දැන් ගොඩක් දැකලා තියෙනවා ඔයා මොකක් හරි item එකක් දැන් Facebook කරා t-shirt විකුණනවා, කලිසම් විකුණනවා, ඒ වගේම විවිධ ලවස් item විකුණනවා, ඒ වගේ bangle ඒ වගේ ඒවා විකුණනවා කියමුකෝ. ඒ වගේ ඒවා විකුණනවා නම් ඔයාලට දාන්න පුළුවන් send message send WhatsApp message ඔය වගේ ගොඩක් call now ඔය වගේ shop now ගොඩක්ම shop now කියන එක දාන්න පුළුවන්. ඔය වගේ කියන්නේ එක්ක ඔයාලා ප්‍රශ්න අහලා message ගන්න පුළුවන්. ඒ කියන්නේ post එක මේව කරාට පස්සේ ඔයාගෙන් මේක කීයද? මේකේ මිල කීයද? මේක ගන්න පුළුවන් කොහෙන්ද? ඒ වගේ ඔයාගෙන් ප්‍රශ්න අහලා message ගන්න පුළුවන් මේ send message කියන එක දුන්නාට පස්සේ. ඒ වගේම shop now දුන්නාට පස්සේ මේක තියෙන තොරතුරු මේක අපිට buy කරන්න පුළුවන්. ඒ වගේ. දැන් link එකක් දාන නිසා link එක අපි දාමු learn more කියන එක දාන්න සාමාන්‍යයෙන්. learn more දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ අපිට පෙන්නනවා මේ කොහොමද හැදෙන්නේ කියලා post එක. එතකොට මෙතන මගේ thumbnail එකට යටින් මෙන්න මෙතන learn more click කරපු ගමන් යනවා YouTube එකට. එතකොට මෙතන link එක click කරන්න ඕන මෙතනින් යන්න පුළුවන්. මේක නම් එච්චර වැඩක් නැහැ. මේක නිකන් rule politician ඔය වගේ ඒවා තියෙන්නේ.
ඊට පස්සේ මෙන්න මෙතන audience එක මම ඒක වැඩක් නැහැ කියලා කියා දෙන්න නැති ඔයාලට එතන ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යයෙන්ම message එකක් දාන්න හරිද මගෙන් private හරි අහන්න වීඩියෝ එක දික් කරනවා සමහර වීඩියෝ වල කට්ටිය කියලා තියෙනවා දිග වැඩි කියලා ඒකයි මම එහෙම ඔයාලා data card දාන්න වෙලා පොඩි ගේමක් ගහන්න නිසා කෙටියෙන් කරලා දැන් මේ වීඩියෝ එක ඊට පස්සේ මෙන්න මෙතන දාලා තියෙනවා audience කියන එක audience කියන එකෙන් people you මේකෙන් ඔයා මොන විදිය මිනිස්සුද target කරන්නේ හරි අපි බලමු මේක audience details. ඔයාද මෙතනින් ඔයාලට මෙතනට ගියාට පස්සේ audience details ටික බලා ගන්න පුළුවන්. මුලින්ම අහනවා දැන් අපි මේ post එකට හරියන audience එක හදාගමුකෝ. all the men the women the. මට ඕන නම් දැන් හිතන්න පුළුවන් අන්තර්ජාලය හරහා මුදල් ලිපේම මිනිස්සු විතරයි බලන්නේ. නැත්නම් කාන්තාවන් විතර. නැත්නම් දෙගොල්ලොම බලනවා. මම දෙගොල්ලොම කියන එක තිරෙන් දෙනවා. ඊට පස්සේ මෙතනින් වයස් පරතරය අහනවා. වයස් පරතරය අපි අවුරුදු 13 එච්චර මට සෙට් අපි ගන්නමු අවුරුදු 16 වගේ න 16 වගේ න 60 මෙන්න මේක 65 නේ තියෙන්නේ අවුරුදු 65 මිනිස්සු සාමාන්‍යයෙන් අන්තර්ජාලය හරහා මුදල් ලිපීම ගැන හොයන්නේ නැහැනේ ඒක නිසා අපි දාමු මේක 30 වගේ ඕනනම් ඔයාට කැමති වයස් පරතරයක් ඔයාට හිතන හැටියට හරිද ඊට පස්සේ ලොකේෂන් එක ඔයාට පුළුවන් ශ්‍රී ලංකාව දාන්න නැත්නම් මේ හරි ඕන තැන දැන් ශ්‍රී ලංකාවේ අපි ගත්තොත් නුවරඑළිය විතරක් ඕන නම් නුවරඑළිය හරිද ඔය වගේ ඔයාට ඕන තැනක් දාගන්න හැකියාව තියෙනවා හරිද අපි මේක zoom කරලා හරි ඔය වගේ මම දාගෙන තියෙනවා ඔය වගේ ඕන තැනක් ඒකෙන් දාගන්න පුළුවන් හරිද ලොකේෂන් එක දාගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනින් ලොකේෂන් එක ඔයාලට ටයිප් කරන්න පුළුවන්. දැන් අපි ටයිප් කරොත් මාතර කියලා මෙතනින් එනවා මාතර ඔය ඒ ටික එහෙම දැක්කද මේගොල්ලෝ කෙලින්ම මාක් කරලා දෙනවා මේක. දැන් අපි ගමු කොළඹ. හරි ඒකත් ඒගොල්ලෝ අපිට මාක් කරලා ඒ කියන්නේ ඒගොල්ලෝ අපිට මේව කරලා දෙනවා. අපි ඕල් ශ්‍රී ලංකා දාමුකෝ. ශ්‍රී ලංකා කියන එක දැම්ම මෙතනින් හරි ශ්‍රී ලංකා කියන එක දාන්න පුළුවන් ඕන එකක් ඔයාලට දැනගැනීමේ දාගැනීමේ හැකියාව තියෙනවා හරිද ශ්‍රී ලංකා කොළඹ ශ්‍රී ලංකා කොළඹ හරි ඒක දාගත්තා හරි ඒක ඒගොල්ලෝ ඔයාලට පේනවා ඇති මාක් කරලා තියෙන ඊට පස්සේ මෙතනින් ඕන කිලෝමීටර් ගන්න මෙහෙම මේව කරගන්න පුළුවන් ඕන විදියක් ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා හරිද ඊට පස්සේ ඔයාලගෙන් අහනවා ටාගටින් එක මොකද්ද ටාගටින් එක කියන්නේ මෙතනින් ඔයාලට මොන වගේ මිනිස්සු කණ්ඩායමක් දැන් අපි ගමුකෝ මෙතනින් අපිට දාගන්න පුළුවන් ඔයා දැන් මොකක් හරි මේක කරනවා නම් University of Colombo කොළඹ වල යුනිවර්සිටි එකට විතරයි එතකොට ඒගොල්ලන්ට විතරක් පෙන්නන්න එහෙම නැත්නම් දැන් අපි ගමු යුනිවර්සිටි ඔය හරි මොකක් හරි දැන් මොකක් හරි වැඩ කර ඒ වගේ මෙතනින් ඔයාට ඕන එකක් දාගැනීමේ හැකියාව තියෙනවා හරිද ඒ ටික තමයි මෙතනින් ඔයාට පුළුවන් වෙන්නේ මෙතනින් ඔයාලට රීච් කොච්චර එනවද මේ ටිකෙන් දැම්මම මේක බලා ගන්න පුළුවන් මෙතනින් අපි දැන් දාලා බලමු ඕනනම් වෙන මාතර කියලා එකක් මේක වෙනස් වෙන හැටි බලා ගන්න මාතර ඔයාලට පේනවා ඇති කොච්චර එනවද දැන් ඊට පස්සේ අපි මෙතනින් ඕනනම් දාගමු මාතර සිටි යුනිවර්සිටි වෙන මාතර ඔය වගේ ශ්‍රී ලංකා මාතර ඔය වගේ ඕන එකක් දාගෙන මේ හැකියාව තියෙනවා හරිද save audience දුන්නට පස්සේ ඊට පස්සේ අපි අහනවා people who like your page people who like your page and their friend ඔය වහන්නේ ඒවා එච්චර අදාළත්වයක් නැහැ කියන්නේ දැන් ඕනනම් මෙතනින් අපිට දාන්න පුළුවන් දැන් අපි like කරපු කට්ටියට පෙන්වන්න වෙන මේකෙන් අහන්නේ people who like your page ඒ කියන්නේ මේකෙන් ස්පොන්සර් කරාම වෙන්නේ අපිට audience එකක් තෝරගැනීමේ හැකියාව නැහැ එතකොට අපිට like කරපු කට්ටියද ඒගොල්ලන්ගේ friend ලාට يعني like මෙතන මේ දෙකෙන් වෙන්නේ අපිට page එක like කරපු කට්ටියට පෙන්නන්න නැද්ද? ඒ කියන්නේ like කරපු කට්ටියට විතරයි. ඊට පස්සේ තා like කරපු කට්ටියන්ගේ යාළුවන්ට. එතකොට එහෙම දාන්න එපා. මෙතනින් target එකක් තෝරගෙන ඔයා දාන්න. ඊට පස්සේ දැම්මට පස්සේ ඔයාගෙන් අහනවා මෙතනින් පෙන්නනවා link එක කොච්චර click කරනවද ඔය වගේ details ටිකක් පෙන්නනවා මෙතනින්.
ඊට පස්සේ අපෙන් අහනවා මෙතන ඩියුරේෂන් එක. ඩියුරේෂන් එක මම නම් ඉස්සෙල් එකක් දාලා තිබුණා දවස් 5ක් විතර. දවස් 5ක් සාමාන්‍යයෙන් දවස් 5ක්වත් තියෙන්න දෙන්න. අපි මෙතන 5 කරමු. හරි 5 කළා මෙතනින් බජට් එක අහනවා. බජට් එක 10 අපිට ඕන ගාණක් මේ ඕන ගාණක් මේ දාන්න පුළුවන්. එතකොට මෙතනින් ඔයාලට පේනවාද ලින්ක් ක්ලික් එක ඉහළ යනවා. ඒ කියන්නේ කී දෙනෙක් මේක ක්ලික් කරනවද? ඩේලි රිසල්ට්ස් ඩේලි රිසල්ට් එක පෙන්නනවා මෙතනින් කී දෙනෙක් ක්ලික් කරනවද කියලා. අපි සාමාන්‍යයෙන් මෙතෙන්ට $10ක විතර එකක් දාමු සාමාන්‍යයෙන්. හරිද? $10ක් දාලා මෙතනින් පේමන්ට් මෙතඩ් එක දෙන්න ඕන. පේමන්ට් මෙතඩ් එක මම දීලා තියෙනවා පේනවා ඇති ඔයාලට. කාඩ් එකක් මෙතනින් ඒක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ boost post now කියන එක දෙන්න. boost post now දුන්නාට පස්සේ ඔයාලගේ post එකත් boost වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ටික වෙලාවකින් ඔයාලට notification එකක් ඒවි. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම boost කරපු post එකක් තිබුණා. ඒක නම් $10ක නේ. ඒක $5ක එකක් වගේ දැම්මේ. යට තිබුණේ ඒක පෙන්නන්නම් ඔයාලට කීයක් ඇවිල්ලා තියද කියලා. එතකොට මේ තියෙන්නේ රීච් ඇවිල්ලා තියෙනවා 10436යි. හරිද? 10436 376ක් මේකෙන් link එක click කරලා තියෙනවා. හරිද? එතකොට දැන් අපි මේ වගේ එකක් ගත්තොත් ඔයාලට පේනවා 78යි 16. ඒ කියන්නේ boost නොකරපු එකක්. හරිද? 166යි 18යි ඔය වගේ මෙන්න මේක ගත්තොත් 142. ඒ කියන්නේ පොඩි ගණන් තියෙන්නේ. ලොකු ගාණක් ඇවිල්ලාම නැති වගේ තියෙන්නේ. දැන් boost කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේක 10436යි. ඒ වගේම 876යි. ඊට පස්සේ මේක boost කරනකම් මගේ page එකේ like තිබුණු ගානේ boost කරාට පස්සේ කොහොම හරි like ටිකක් වැඩි වෙලා. ඒ කියන්නේ මේක මිනිස්සු දකින්නවනේ boost කරාට පස්සේ. ඒක තමයි ඔයාලට තියෙන වාසිය. එතකොට ඔයාලට boost කිරීම මගින් YouTube channel එකටත් views ගන්න පුළුවන්. ඒ වගේම Facebook page එකත් ප්‍රචාරණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔය සම්බන්ධව තමයි අද වීඩියෝ එක ගෙනාවේ. වීඩියෝ එක නරඹුවාට බොහොමත්ම ස්තුතියි. ඒ වගේම මම දිගටම මේ වගේ වීඩියෝ ඒ වගේ විවිධ වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.